මේ සමාජය තුළ ජීවිතය කියලා කියන ඒ අභිමානයේ වටිනාකම එකතු කරන්න පිළිවන් අපි ජාති කුලමල ආගම් ભેද අතහැර එකවන්ව අත්වල බැඳගත්තොත් පමණයි. ඉතින් ආකල්පමය වෙනසක් ඇති කරන්න ජීවිතය පිළිබඳව වටිනාකම උන්ට ලබා දෙන්න අපි පෙළ ගැසිය යුතුමයි. ඒ වෙනුවෙන් තමයි ප්‍රොටෙක්ට් සංවිධානය මේ ආකාරයට ඔබේ හදවතට කතා කරන්න අද දවසේ සූදානම් ඉන්නේ. ඉතින් මේ හඬ අපිට ගොඩක් ලින්ගතයි. ඇය දැනට වසර 25කට වඩා අධික කාලයක් කම්කරු සහ රැකියා නීතිය සම්බන්ධයෙන් මානව සම්පත් කළමනාකරණය සම්බන්ධයෙන් ස්ත්‍රී පුරුෂ සමානාත්මතාවය සම්බන්ධයෙන් සහ විගමන නීති සම්බන්ධයෙන් ක්‍රියාකාරීව කටයුතු කරනවා. ඒ වගේම කොළඹ විශ්වවිද්‍යාලයේ නීති පිළිබඳව හදාරලා ඒ විශ්වවිද්‍යාලයේම පශ්චාත් උපාධියක් ලබා ගන්නවා. ඉන් අනතුරුව ජාත්‍යන්තර කම්කරු සංවිධානය ඇතුළු ජාත්‍යන්තර සංවිධාන රාශියක් සමග පරීක්ෂණ සිදු කරමින් දැනට පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ මානව සම්පත් කළමනාකරණ පීඨයේ කතිකාචාර්ය පදවිය දරමින් කටයුතු කරනවා. ඉතින් සමානාත්මතාවය වෙනුවෙන් කාන්තාවට සුදුසු තැන වෙනුවෙන් ඒ ආදරණීය හඬ අවදි කරන්නටයි අපි දැන් සූදානම් වන්නේ. සෙනෙහසින් ගෞරවයෙන් ආරාධනා කරනවා නීතිඥ ශාමලී රණරාජා මැතිණියට නුවර ඉඳන් ඒ එන කැපවීම අපි තාමත් සෙනෙහසින් මේ මොහොතේ අගය කරනවා. ஆம், இந்த வேளையிலே நாம் சிறப்புரை நிகழ்த்துவதற்காக அழைப்பது பேராதனை பல்கலைக்கழகத்தின் சட்டத்துறை மற்றும் மனிதவள முகாமைத்துவ துறையின் வருகை விரிவுரையாளரும் பல்வேறு மனிதவள செயற்பாடுகளில் செயற்பட்டு வருவருமான சட்டத்தரணி ஷியாமளி ரணராஜா அவர்களை අන්බෝඩු අழைக்கின்றோம். ස්තුතියි. ඔබ සැමට සුබ උදෑසනක්. මම හිතන්නේ ඉතාමත් අනපේක්ෂිත විදිහට බොහොම ලස්සන ආරාධනයක් ලැබුණා කතා කරන්න. මම හිතන්නේ වෙනදා මට ලැබෙන්නේ නැති ආරාධනයක්. නමුත් මම ඒ දුන්න තනතුරු ඔක්කොමත් එක්ක මම මතක් කරන්නට කැමතියි. මමත් අද අපි කතා කරන අය වගේම මමත් ගෘහ සේවිකාවක්. මොකද මමත් ළමයි 3 දෙනෙක්ගේ අම්මා කෙනෙක්. මට සැමියෙක් ඉන්නවා, බල්ලෝ දෙන්නෙක් ඉන්නවා. ඉතින් ගෙදරක් තියෙනවා, වත්තක් තියෙනවා. ඔය ටිකේ වැඩ කටයුතු කරනකොට මමත් ගෘහ සේවිකාවක් පලියක් වේතනයක් නොලබන. නමුත් විශේෂත්වය මොකක්ද? අද අපි මේ කතා කරන ගෘහ සේවිකාවන් ගැන වගේ නෙවෙයි. අපි ගැන බොහොම අවධානයක් තියෙනවා සමාජය තුළ. රස්සාවත් කරගෙන මේ රාජකාරීත් කරනවා කියලා ඒ සම්බන්ධයෙන් දැන් සෑහෙන දුරට යම් වටිනාකමක් ලැබිලා තියෙනවා. නමුත් අද අපි කතා කරන්නේ ඒ සේවයම මම කරන සේවා කටයුතුම කරන නමුත් ඒ සම්බන්ධයෙන් දෘශ්‍යයක් හෝ යම් වටිනාකමක් වේතනයක් ඒ සම්බන්ධයෙන් ලබන නමුත් ඒ ගැන තියෙන ගෞරවය නොලබන කොටසක් ගැනයි. ඉතින් මම බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා අද මට මේ තේමා දේශනය කිරීමට ලැබුණු ආරාධනය ගැන. මම ඉතාමත් උනන්දුවෙන් ඒක පිළිගත්තා. නමුත් දැනට තියෙන වාතාවරණය අනුව මම ටිකක් අකමැති වුණා එන්න. මොකද හරි අමාරුයි මේ දවස්වල ගෙදර වැඩ කටයුතුින් ගිලිහිලා එන්න කියලා. නමුත් මට එක කනගාටුදායක දෙයක් තිබුණා. මම 2021 දී හරි ප්‍රියහිටිආරච්චි මහත්මයාගේ ආරාධනය මත ඒ අවුරුද්දේ ලෝක ගෘහස්ස සේවකයන්ගේ දිනයට තේමා දේශනය පැවැත්වුවා Zoom මාධ්‍ය ඔස්සේ. මම මේ පැමිණීම සඳහා දේශනය සඳහා සූදානම් වන විට මට ඒ ඉස්සෙල්ලා හදපු දේශනයේ PowerPoint එක ලැබුණා. ඒ බලනකොට අපි අද මට ඒ දේශනයම අරගෙන ඇවිල්ලා කරන්න තිබුණා. මොකද අපි අඩියක්වත් ඉස්සරහට ඇවිල්ලා නැහැ. ඉතින් උදේ පාන්දර ඕගොල්ලොන්ව අධෛර්යයෙන් මත් කරනවා නෙවෙයි. නමුත් අපි මීට වැඩි ඉක්මන් වෙන්න ඕනේ. ඉතින් මම හිතන්නේ අද හොඳ පියවරක් තබලා තිබුණා තලතාතු කොරළ මහත්මිය මෙතනට පැමිණීමේ. මොකද ඇය දැනට එක හෙලාම මේ ශාස්ත්‍රයට සම්බන්ධ නොවුණාට අද මෙතන රණරාජ මහත්මිය ඇවිල්ලා කතාවක් කෙරුවා කියලා ඒට මාධ්‍ය තුලින් වටිනාකමක් ලැබෙන්නේ නැහැ. මම කියන දේ වටිනාකමක් නැතුව නෙවෙයි. නමුත් ප්‍රසිද්ධිය තියෙන්නේ එතුමිය වාගේ සුදර්ශනි ෆර්නෑන්ඩෝ පුල්ලිමත්තිනිය වාගේ අය තුල ඕම්ව යොදාගෙන මෙය ඉදිරියට ගෙන යන්න ඉක්මන් විය යුතුයි කියන එක මම ඇත්තටම කියන්න ඕනේ.
2024 ජූනි 16 වෙනිදාට මට ආරාධනයක් ලැබුණොත් මෙතනින් එහාට අපි අඩියක් තියලා නැත්තම් මට ප්‍රොටෙක්ට් ආයතනයේ ප්‍රොටෙක්ට් සංවිධානයේ ආරාධනය ප්‍රතික්ෂේප කරන්න සිද්ධ වෙනවා. මොකද ඒ කතාවම ඇවිල්ලා මම නැවතත් කියන්න තේරුමක් නැති නිසා මම කියනවා එහෙනම් මම PowerPoint එක එවන්න ඕගොල්ලෝ දාන්න. මොකද අපි එතනමයි අදත් ඉන්නේ කියලා. අපි ඉතින් එතනින් එහාට යන්න පුළුවන් වාතාවරණයක් අපි හදමු කියලා අපි අද මේ වැඩි පටන් ගමු කියලා මම යෝජනා කරනවා. So what I was I started my speech by my keynote address by saying that in 2021 I was invited by the Protect Union to come as a guest speaker similarly, but that was on Zoom. And when I looked at the PowerPoint then, I could have used the same one today because we have not progressed in 2 years. So not to discourage them, but especially the intervention of bringing people like Mrs. Atukorala, who spoke earlier, as a former minister and as a member of parliament with a lot of experience. Those are important to bring this into wider focus. So you have to find different ways of leveraging whatever advantage you have got in the last 2 years, that it becomes a visible issue that can't be pushed aside. At the moment, it can be very easily pushed aside because we don't have really any data. So these are the things I would like to suggest, because you are very good at funding good activities and you have done a lot of valuable work. I would suggest that the union comes to you with a plan to make sure that I don't come in 2024 and speak of the same things again. එතකොට අපි මුලින් ඉඳලම කතා කරනවා මේ පෙනෙන්නේ නැහැ. අපේ සමාජය තුළ මේ සේවකයන්, ගෘහස්ත සේවකයන් කියන කොටාශය පෙනෙන්නේ නැහැ කියලා. එතකොට මේ මොකක්ද මේකට හේතුව? ඇයි මේ අවදානම මොකක්ද කියන එක මම හිතුවා අපි ටිකක් කතා කරන්න ඕනේ කියලා. එතකොට ඇයි මේ අපි දෘශ්‍ය භාවයක් නැහැ කියලා කියන්නේ? කෙලින්ම මේක වෙනත් ආයතන වගේ නෙවෙයි, සමාගමක වැඩ කරනවා වගේ නෙවෙයි, පුද්ගලික ක්ෂේත්‍රයේ හෝ රාජ්‍ය සේවයේ වැඩ කරනවා වගේ නෙවෙයි. හම් පුතාට ඉතාමත් ඉහළ බලයක් ලැබෙනවා පාලනය කරන්නට එක එක සේවකයාගේ සේවා කොන්දේසි. හේතුව කිසිම කෙනෙක් ඊට සේවාදායකයා සහ සේවා යෝජකයා ඇරෙන්නට, ඒ කියන්නේ ගෘහස්ත සේවකයා හා හම් පුතා ඇරෙන්නට කවුරුත් වෙන කෙනෙක් එතෙන්ට එන්නේ නැහැ. ඒජන්සියක් හරහා වැඩ කරනවා නම් ඇරෙන්න. දැන් තව එකක් තමයි අපි කියන්න ඕන. අපි අද දින අපිට ඉන්නවා ඉතාමත්ම පරිණත අත්දැකීම් තියෙන මහත්මයෙක් පැමිණිලා, මිස්ටර් කාන්ත කුමාර බාලසිංහම්. ඉතින් අපිට අපි බලාපොරොත්තු වෙනවා අපිට ඒ දායකත්වයට ලැබෙයි කියලා තව අපේ කතිකාව තුන. ඉතින් මම කියන්න ඕනේ අද අපි මේ කතා කරන්නේ ලංකාව තුල සිටින ගෘහස්ත සේවකයන් සම්බන්ධයෙන් පමණයි. තලතවත්තු කරන මහත්මිය කිව්වා වගේ සංක්‍රමික සේවකයන් සම්බන්ධයෙන් මෙතනදී අද මම ආමන්ත්‍රණය කරන්නේ නැහැ. හේතුව ඔවුන් සම්බන්ධයෙන් කොච්චර ප්‍රශ්න තිබුණත් ඒ තියෙන ප්‍රතිපාදනවත් අද ලංකාව තුල වැඩ කරන ගෘහස්ත සේවකයන්ට නැති නිසා. අපි ගත්තොත් එහෙම ගෘහස්ත සේවය සඳහා සංක්‍රමණය වන ශ්‍රී ලාංකිකයන්ට ආකෘති කොන්දේසි පත්‍රයක්, කොන්දේසි සහිත ආකෘතික ගිවිසුමක් තියෙන. එය අනිවාර්යෙන්ම අත්සන් කළ යුතුයි. අද ලංකාවේ එහෙම දෙයක් අපේ ගෘහස්ත සේවකයන්ට, ලංකාවේ රට තුල වැඩ කරන සේවකයන්ට එහෙම ගිවිසුමක් එළඹීමට බල කිරීමක් නැහැ හාම්පුතුන්ට. ඒ නිසා මේ ප්‍රශ්නය නිසා මේ අවදානම ඇති වෙනවා ගෘහස්ත සේවකයන්ට. හේතුව සම්පූර්ණ පාලනය තියෙන්නේ හාම්පුතා සමග වීම. ඊළඟට තියෙන ප්‍රශ්නය තමයි පිටස්තර සම්බන්ධයෙන් සහ මිතුරන්ගෙන්, තමන්ගේ පවුලේ සම්බන්ධයන්ගෙන් ස්වයංක්‍රීයවම ඈත් වෙනවා මේ ගෘහස්ත සේවකයේ සේවයට පැමුණා. ඇයි? හේතුව සම්පූර්ණ අයිතිය තියෙන්නේ ඒ හාම්පුතාට, එහෙම නැත්නම් නිවැසියාට මේ පාලනය කිරීමට ඔවුන්ගේ යාම් ඊම් සම්බන්ධයෙන්. ඒ නිසා වෙන කිසිම කෙනෙකුට මේ පුද්ගලික ස්ථානයක් තුරට ඇවිල්ලා අධීක්ෂණය කරන්නවත් පරීක්ෂා කරන්නවත් තියෙන අවස්ථාව ඉතාමත්ම අවමයි. Mr. Manoranjan, I was just saying that it is a very lack of invisibility that affects domestic workers, and there is danger and inherent vulnerability that comes with this. Two other reasons, the two main reasons are that the employer is in total control, and unlike migrant workers from Sri Lanka who have to sign an agreement with their employer, we don't even have that for our internal domestic workers in Sri Lanka. So today we are concentrating, at least I am concentrating on internal domestic workers for this reason, because we don't protect them even as much as we protect those who migrate for domestic work overseas.
And the second condition is obviously one that comes from the fact that it is a private household, that you are cut off from contact with your peers and your family who might help you to get your rights or to be able to strengthen you if when you're in a vulnerable situation. Since the employer controls access and egress from the workplace, which is also the house, this becomes a problem. ඉතින් මේ අවදානම් දෙකම අවදානම් සියල්ලම මෙතන ඇතිවන්නේ ඔගොල්ලෝ මේ දේ දන්නවා. නමුත් මේ මම නෛතික පැත්තක් මේකට දෙන්න හදන්නේ. ඒ අයිතිය තියෙන්නේ තනිකරම හාම්පුතා තුල ඒ ගෘහයට ඇතුළු වෙන්නේ කවුද, පිට වෙන්නේ කවුද? ගෘහස්ත සේවකයා එක්ක සම්බන්ධ වෙන්නේ කවුද? කතා කරන්නේ කවුද? සමහර සේවා ස්ථානවල සමහර නිවෙස්වල දුරකථනය පවා ලබා දෙන්නේ නැහැ. Tamanගේ පුද්ගලික දුරකථනයක් අරගෙන ගියත් ඒ දුරකථනය අයින් කරනවා. Tamanට ඒක පාවිච්චි කරන්න අවස්ථාවක් නැහැ. ඒ නිසා ඔවුන් දෙන වෙලාවට පමණයි ඒ සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් මේ නිසා තමයි මේ අවදානම ඇති වෙන්නේ. ඒ අවදානම ඇති වෙන්නේ ඒ Tamanට ශක්තියක් ලබා ගන්න පුළුවන්, උපදේශයක් ලබා ගන්න පුළුවන් ක්‍රමවේද වලට අවතීර්ණ වීමට ඇති අවස්ථාව සීමා කරලා තියෙන නිසා. ඉතින් මේ නිසා තමයි අපි කියන්නේ මේ අවදානම් සහිත ගෘහස්ත සේවයේ තියෙන අවදානම් බව කියලා. අනිවාර්යෙන්ම අපි නීතියට යනවා නම් මේ අවදානම් ගැන කල්පනා කරලා ඒන් මිදෙන්න හැකි ක්‍රමයක් අපි හදන්න. එතකොට අනිත් අවදානම තමයි ගොඩක් වෙලාවට අපි දන්නවා බොහෝ වෙලාවට 90%කට වැඩිය ගෘහස්ත සේවයේ දෙන්නේ කාන්තාවන්. ඊටමත් අල්ප වශයෙන් තමයි පිරිමි සේවකයන් යෙදෙන්නේ. ඔවුන් වැඩ කරන්නේ කෙලින්ම පිටස්තරයත් එක්ක ගැටෙන රැකියා අවස්ථාවල. ඒ කියන්නේ රියදුරු එහෙම නැත්නම් ගෙවතු අලංකරණය, ගෙවතු පාලනය, පිටස්තර පවිත්‍ර කිරීම, ඒ වගේ දේවල් සම්බන්ධයෙන් ගෘහස්ත සේවයට යන නිසා ඒ අයට යම් ශක්තියක් ලබා ගන්න පුළුවන් පිටස්තර සම්බන්ධතා එක්ක. රියදුරු මහත්මයෙකුට හරි වේතනයක් ගෙවුවේ නැත්තම් ඒ වගේ කෙනෙකුට එවෙලෙම එළියට ඉවත් වෙලා යන්න පුළුවන්. මොකද යම් කිසි විදිහකට බලපෑමක් කිරීමට හැකියාවක් තියෙන නිසා. නමුත් ගෘහස්ත සේවකයෙකුට මේ නිදහස නැහැ. ශ්‍රී ලංකේ සංක්‍රාන්තික සේවකයන් මම ඉස්සෙල්ලා කිව්වා වගේ හුඟක්ම කාන්තාවන් විශාල වශයෙන් යන්නේ 90% පමණ යන්නේ නුපුහුණු ගෘහස්ත සේවය වැනි රැකියාවලට. ඒ නිසා ඒන් ලැබෙන අවදානමත් මේ අපි සිහි තබා ගත යුතුයි. ඒතර මේ කොටස් දෙකටම එකම වගේ අවදානමක් එන්නේ. නමුත් එයට ලැබිලා තියෙන ප්‍රතිචාර හුඟක්ම වෙනස්. එතකොට දැන් තලතාවතු පුරන් මහත්මයාත් කිව්වා අපේ මුල්ම දේශනාවේදීත් කිව්වා නීතියෙන් හුඟක් අඩුපාඩු සිද්ධ වෙනවා මේ ගෘහස්ත සේවකයන් සම්බන්ධයෙන් කියලා. එතකොට අපි බැලුවොත් ඇයි මේක වෙලා තියෙන්නේ කියලා මේ ගෘහස්ත සේවය ඇත්තටම ප්‍රචාරණය වුණේ ලංකාවේ අධිරාජ්‍යවාදී කාලයේ සිට. ඉතින් ඒ නීති හදනකොට ඒ අධිරාජ්‍යවාදී බලයේ හිටපු නිලධාරීන් මේ ගෘහස්ත සේවය කියන එක කම්කරු නීති වලින් අයින් කෙරුවා. කොටෙන්ම කිව්වොත් අපි හොයලා ගන්න ඕනේ ගෘහස්ත සේවය කියන්නේ කම්කරුවෙක්ද කියන එක. හුඟක් තැන්වල ඒව නිර්වචනයෙන්ුත් ඉවත් වෙලා තියෙන්නේ. ඒක හිතාමතාම කරපු දෙයක් කියන එකත් අපි පිළිගන්න ඕනේ. ඒක මේ අහම්බෙන් සිද්ධ වෙච්ච දෙයක් නෙවෙයි. අපි ගත්තොත් එහෙම මේ නීති හුඟක්ම සම්පාදනය වෙලා තියෙන්නේ නිදහස ලබන කාලයේදී. ඒ කියන්නේ 1948 වකවානුව තුල මැටර්නිටි බෙනිෆිට්ස් ඒ කියන්නේ මාතෘ ප්‍රසාද දීමනා සම්බන්ධයෙන් පනත, කාර්යාල සහ සාප්පු සේවක පනත වගේ පනත් ගත්තොත් ඒ අවධියේදී තිබූ සමාජ රටාව අනුවයි එය ඉවත් කරලා තියෙන්නේ මේ ගෘහස්ත සේවය කියන කොටස සහ ගෘහස්ත සේවකයන්. නමුත් අපි එතනින් අද අවුරුදු 70කට පස්සේ තාම ඒ ගැන කතා කරනවා මේ දේ කරගන්න බැරුව. ඇයි හේතුව? දැනටත් ඒ නීති හදන තැන්වල ඉන්නේ ගෘහස්ත සේවය භාවිතා කරන බලයේ සිටින අය. එක සැරයක් මම හිතන්නේ අපිට මන්ත්‍රීතුමෙක් කිව්වා ලේඛනයක් අරගෙන යනකොට වෘත්තීය සමිතියේ C189 අපරානුමත කිරීම කරලා දෙන්න කියලා. ඒ මන්ත්‍රීතුමා කියලා තිබුණා යනවා ඕක අරගෙන අපිටවත් මීට පස්සේ ගෙදර කෙනෙක් වැඩට ගන්න හම්බෙන්නේ මේවා ක්‍රියාත්මක කරාට පස්සේ කියලා. ඉතින් ඒකයි යථාර්ථය. මේ නීති හදනකොට හිතාමතාම තමයි එය ඉවත් කරන්නේ. ඉතින් එකක් ඒ අධිරාජ්‍යවාදී කාලේ ඉතා පැරණි නීති, අනිත් එක අර්ථකථනය අනුව ඉවත් කරලා තියෙනවා. ඒතර මේ 2016 දී අවම වේතන පනත කියලා මිනිමම් වේජ් ඉන් ශ්‍රී ලංකා කියලා පනතක් ගෙනාව. ඒ පනතදී
ලොකු ගාණක් නෙවෙයි රුපියල් 13500ක් ඒ අවස්ථාවේදී යෙදුනේ. ඒ 13500 නිර්වචනයටවත් ඒ අවම වේතනය කියන නිර්වචනයටවත් ගෘහස්ත සේවකයෝ ඇතුළත් කරේ නැහැ. ප්‍රකාශිතවම ගෘහස්ත සේවය කියන එක ඉවත් කරා. එතකොට එතන යම් ප්‍රශ්නයක් එනවා. ඇයි මේ ඉවත් කිරීම සිද්ධ වන්නේ කියලා. ඉතින් අපි නීතියේ ආවරණය බලාපොරොත්තු වෙනවා නම් ඇයි මේන් ඉවත් කරන්නේ කියලා අපි අහන්න ඕනේ නීති හදන තැන්වල. Two of the main problems with the law and coverage of the law is that these are all ancient. They have been brought about in the times of colonial era in before 1948 or around that time. And those were the users of domestic servants, domestic workers at that time. So they kept it out deliberately. And you see that happening even now because those who are making laws, who are lawmakers, are the ones who are actually deliberately, intentionally excluding domestic workers. Even in 2016, when the Minimum Wage Act was brought in, domestic workers were excluded specifically. So you can see that there is a reason behind this, and unless we find that reason and ask the lawmakers what this reason is, it is very difficult to correct this. නමුත් සමහර පනත් වලින් අපිට ආරම්භයක් ගන්න පුළුවන් අපේ මේ සටනට නීතිය ආවරණය ගෙනීම සඳහා කාර්මික ආරවුල් පනතේ 33 වෙනි වගන්තියෙන් ගෘහස්ත සේවකයාට යම් අයිතීන් ලබා දීලා තියෙනවා නීතිය ඉදිරියට යන්නට. නමුත් මේවා කවුරුත් දැනුවත් කරන්නේ නැහැ. හාම්පුතා තමන්ගේ සේවය අවසන් කරොත් ඒ සම්බන්ධයෙන් කම්කරු විනිශ්චය සභාවට ගිහිල්ලා තමන්ට නැවත රැකියාව ලබා ගන්නට බෑ. මොකද ඒ රැකියාවේ ස්වභාවය නිසා. නමුත් යම් වන්දියක් හෝ තමන්ගේ හිමි වැටු ගෙවලා නැත්තම් ඒ සම්බන්ධයෙන් ක්‍රියාත්මක වෙන්න පුළුවන්. දැන් මෙතනින් අපිට තේරුම් ගන්න පුළුවන් මේ ගෘහස්ත සේවකයා කියන පුද්ගලයා සේවකයා යන නිර්වචනයට ඇතුළත් කරලා තියෙනවා. ඒ නිසා නීති හදන ස්ථානවලදී ඔවුන්ව එතනින් එළියට දාන්න යථාර්ථයක් නැහැ, පදනමක් නැහැ. එතන අපි ඒ ශක්තිය අරගෙන අපි එතනින් ඉදිරියට යන්න පුළුවන් නම් ඒක හුඟක්ම වැදගත් දෙයක් වෙනවා. Under the Industrial Disputes Act, Section 33 recognizes domestic servant, domestic worker, although the nomenclature is very ancient. It still says domestic servant, but it's domestic worker, is included in the right to go before a labor tribunal where your services are terminated. And the labor tribunal can't give your job back, although in other cases they can, if it's a private employer, but they can give some compensation and any earned wages that have not been paid. So this is a start to indicate that the basis for excluding workers from the law is wrong, because the Industrial Disputes Act was formulated in 1950. So as far back as that, the recognition is there that they are workers in a professional sense. But Sri Lanka still continues to treat them as an unidentified group of employed persons. ඉතින් ඒකයි මේ ස්ථාවරය වෙනස් කළ යුත්තේ. හේතුව දැනටත් ලංකාව තුල ශ්‍රී ලංකාව තුල මේ ගෘහස්ත සේවකයන් හැටියට පිළි අරගෙන ඔවුන්ට යම් සේවය තුල ගරුත්වයක් දීලා නැහැ. ඊට කියන්නේ ඔවුන් යම් සේවයක් කරනවා, යම් රැකියාවක නියුතු පුද්ගලයන්, නමුත් ඔවුන් සේවකයන් නෙවෙයි කියන පදනම යටතේ තමයි අපේ නීතිය යන්නේ. ඒක වැරදි ස්ථාවරයක්. හේතුව මේ මම ඉස්සෙල්ලා කියපු 1950 ඉදිරිපත් කරලා තියෙන කාර්මික ආරවුල් පනතේ පිළි අරගෙන තියෙනවා ඔවුන්ට මේ අනිත් සේවකයන්ට තියෙන අයිතියම තියෙනවා සේවය අවසන් කිරීම සම්බන්ධයෙන් කියලා. තුරු තලතාත කුරල් මැතිනිය යන්නට ඉස්සෙල්ලා අපිට මේක පෙන්වන්න බැරි වුණා 2018 මම හිතන්නේ එයාත් හිටියා කැබිනට් එකේ. ඒ අවස්ථාවේදී තමයි මේ කැබිනට් පත්‍රිකාව අනුමැතිය ලැබුවේ කැබිනට් එකේ. හැම කම්කරු නීතියකටම මේ ගෘහස්ත සේවකයන් ආවරණය කළ යුතුයි කියන එක. එය ජාතික මානව හිමිකම් ප්‍රතිපත්ති ප්‍රකාශයේ පවා එකතු කරලා තිබුණා. ඒ කියන්නේ මේකට ඉතාමත් වැදගත්කමක් දීලා තිබුණා. නමුත් දැන් අපි බලාගෙන යනකොට අවුරුදු 5කුත් ගිහිල්ලා කිසිම විදියකට මෙය ක්‍රියාත්මක වෙලා නැහැ. එතකොට කම්කරු නීති ඒ අවස්ථාවේදී තිබුණ නීතීන් සංශෝධන කෙටුම්පත් කරනවා කියලා අපිට කියලා තිබුණා. නමුත් දැන් මුළු කම්කරු නීතියම වෙනස් කරලා කෙටුම්පත් කරන්න මේ වෙන සංශෝධනය කරන්න කෙටුම්පත් හදමින් තියෙන අවස්ථාවේදීවත් මේ සම්බන්ධයෙන් අවධානයක් නැහැ.
So this was in 2018 that the cabinet approved that all labour laws should be amended to include domestic workers and to give them those benefits. Unfortunately, we are now talking about reforming all labour law. Right now, the Labour Ministry is having consultations and a draft is apparently being prepared. But this aspect is not still included as far as we know, because of some technical difficulties that the Labour Department has identified. Those are valid technical difficulties, but the principle has been forgotten. Now this cabinet is no more in power either. But if I remember right, if my memory serves me right, Mrs. Athukorala was in parliament definitely. But if I remember right, she was also in the cabinet. But I'm not sure. But either way, this is something that has fallen by the wayside. It's now probably they will say it's not valid because you have to go back to the cabinet and get approval because that cabinet is not there, but that is not true. Under the constitution, the cabinet authority continues. So decisions taken by the cabinet at any time, even if the government changes thereafter, have to be honoured and respected. So this is still good authority. ඉතින් ආණ්ඩුවට කියන්න බෑ ඒ හිටපු කැබිනට් එක නෙවෙයි දැන් ඉන්නේ අමාත්‍ය මණ්ඩලය නෙවෙයි දැන් ඉන්නේ ඒ නිසා මෙය අපි පිළිගන්නේ නැහැ මෙය අපිට නැවත මේක කතා කරලා අනුමත කරන්න ඕනේ කියලා කියන්න බෑ මොකද ව්‍යවස්ථාව යටතේ අමාත්‍ය මණ්ඩලයේ අභිමතය දීර්ඝකාලීනව පවතින එකක්. එය ආණ්ඩුව වෙනස් වීමෙන් එය වෙනස් වන බලයක් හෝ අධිකාරියක් හෝ නෙවෙයි. ඒ අනුමැතිය ඒ විදිහටම ක්‍රියාත්මක වෙන්න ඕනේ. ඒ නැහැ කියනවා නම් ඒ යම්කිසි පහසුව සඳහා හදාගත්ත ප්‍රශ්නයක්. එතකොට මම මේ සූදානම් වෙන අවස්ථාවේදී ප්‍රොටෙක්ටිව් යුනියන් එකට කිව්වා මට එවන්න ඕගොල්ලෝගේ ගැටලු මොනවද? මොකක්ද මේ තියෙන ගැටලු මොනවද තියෙන ප්‍රශ්න කියලා අපි ඒකට යම් ප්‍රතිචාර හොයමු කියලා. ඉතින් බලාගෙන යනකොට ඒ කියපු හැමදේම සේවකයෙකු හුදකලා වීම කියලා කියන්නේ මේ කාන්තාරයක ගිහිල්ලා පාළුවට ඉන්නවා කියන එක නෙමෙයි. නමුත් නිවස තුල හුදකලා වීම වෙන අයගේ සම්බන්ධයක් නැතුව Taman තනි වීම, Taman තනි කෙනෙක් බව හැඟෙන එක. ගෘහස්ත ඉන්න නිවැසියෝ වෙන පැත්තක් මම වෙන පැත්තක් කියලා තනි වෙන හේතුව නිසා ඇති වෙන අදෘශ්‍යමාන බව හුඟාක්ම ප්‍රශ්න වලට තුඩු දෙනවා. ඒකෙන් තමයි කාටවත් කතා කරගන්න බැරුව එළියට යන්න ඒ පාලනය නැති නිසා තමයි මේ ප්‍රශ්නය හුඟක්ම තියෙන්නේ. ඉතින් මේකට ප්‍රතිචාර තමයි අපි අනිත් රටවල වල නීති බලනකොට අනිවාර්ය කිරීම ලියාපදිංචිය. ඒ කියන්නේ හාම්පුතා විසින් ගෘහස්ත සේවකයෙකු සේවය නියුතු කරනවා නම් අනිවාර්යයෙන්ම ලියාපදිංචි කළ යුතුයි. අපි මේක කරා යුද්ධ කාලේ. ඔයගොල්ලන්ට මතක නම් ගැසට් නෝටිස් එකක්වත් නැතුව එකපාරට නිවේදනයක් කරා Tamanගේ පවුලේ නොවන කෙනෙක් නිවසේ සිටිනවා නම් ගිහිල්ලා ළඟම ඇති පොලිස් ස්ථානයේ ලියාපදිංචි කළ යුතුයි කියලා. ඒතකොට ත්‍රස්තවාදී අල්ලන්න එහෙම කරන්න පුළුවන් නම් සේවකයෙකුගේ ආරක්ෂක සඳහා ඒක කරන්න බැරි වෙන්න බෑ. එහෙනම් ඊටමත් ලේසියට ඊටමත් දැන් තියෙන කම්කරු පනත් යටතේම උනත් කරන්න පුළුවන් යම් රෙගුලාසියකින් ඉදිරිපත් කරන්න පුළුවන් කම්කරු අමාත්‍යවරයාට ඕනෑම ගෘහස්ත සේවකයෙකු මෙන්න මේ දේවල් කියලා කියන්න පුළුවන්. කියන්නේ ගෙදරක වැඩ කරන එක මොන විදියටද අපි නිර්වචනය කරන්නේ රියදුරෙක් වෙන්න පුළුවන්. එය අනිවාර්යෙන්ම යම් කාල සීමාවක් මාසයක් ඇතුළත සේවයට පැමිණීමෙන් මාසයක් ඇතුළත පහුවෙන් ඉස්සෙල්ලා ලියාපදිංචි කරන්න ඕනේ. ලියාපදිංචි නොකළ සේවකයෙකු සේවයේ යොදවලා තියෙනවා නම් එය හාම්පුතාගේ වැරද්දක් ලෙස ඔප්පු වෙනවා කියන එක පටන් ගන්න ඕනේ. හරියට කාර් එකක් එලවනවා වගේ. දැන් කාර් එකක් එලවගෙන යනකොට පොලිසිය නවත්තලා හැවුවොත් කෝ රෙවෙනියු ලයිසන්ස් එක කියලා. තමන්ගේ ලියාපදිංචි සහතිකය කෝ කියලා හැවුවොත් මට ඒක පොඩ්ඩක් අමතකුණා අම්මට අසනීප වෙලා හිටියා කියලා කියන්න බෑ. සහතිකය නැති එකම වරදක්. එතකොට එතන පටන් ගන්න දඩයකින්. අන්න ඒ වගේ ක්‍රමයකට අපි අනිවාර්යෙන් යන්න ඕනේ. නැත්තම් මේ ලියාපදිංචි කිරීම අපිට අනිවාර්ය කරන්න බෑ. ඒක අපිට ක්‍රියාත්මක කරන්න බෑ. මොකද කාගේ හරි ගෙදරක් ඇතුලේ ඉන්න කෙනෙක් අපිට හොයන්න බෑ. ඒතර ඒත් එක්කම ලියාපදිංචි කරලා නැහැ කියලා කියනවනම් ඒ කියන්න කොහොමද අපි දන්වන්නේ කියන එකට අනිවාර්යෙන්ම දැන්වීමේ ක්‍රමයක්. අපි කියනවා ඔය හැමතැනම තියෙනවනේ හොට්ලයින් පිට්සා හට් එකකට තියෙන හොට්ලයින් එක. ඉතින් ඒතර කම්කරු ගෘහස්ත ශාස්ත්‍රයේ කවුරු හරි ඉන්න කෙනෙකුට තියෙන ප්‍රශ්නයක් කියන්න අපිට හොට්ලයින් එකක් රජයෙන් ඉදිරිපත් කරන්න බැරි කමක් නැහැ. ඒතර ඒකට දන්නවපුවම මෙන්න ලියාපදිංචි නොකළ කෙනෙක් ඉන්නවා මේ නිවසේ කියලා ඒක අපිට මෙවලමක් කරගන්න පුළුවන්. ලංකාව තුල ළමා මෙහෙකාර සේවය හුඟක්ම අඩුවීමට හේතුව අල්ලපු ගෙදර කට්ටිය කතා කරලා ඔය හොට්ලයින් එකට මේ ගෙදර ළමා මෙහෙකාර සේවයේ යෙදෙන කෙනෙක් ඉන්නවා ළමයෙක් සේවය යොදනවා කියන එක කීම කියලා මට දැන කිව්වා එක වැඩමුළුවකදී ඒ පරිශ්‍රණය කරපු කෙනෙක් කිව්වා
එක හේතුවක් තමයි මෙයට මේ අල්ලපු ගෙදර කට්ටිය පැමිණිලි කිරීම. ඉතින් ඒ තාම ඒ ලංකාව තුළ ඒ ස්වභාවය තියෙනවා. ඉතින් ওই හොට්ලයින් එකක් දැම්මොත් අනිවාර්යෙන්ම පැමිණිලි එයි. මෙන්න මේ ගෙදර කෙනෙක් වැඩ කරනවා. නමුත් ඒ පුද්ගලයා ලියාපදිංචි කරලා නැහැ කියලා. සේවා කොන්දේසි නිශ්චිත නොවීම, ඒ කියන්නේ ගෙදරට ගියපුවාම වැඩ මොනවද කියන එක නියමයක් නැහැ. ළමයා බලන්න දාවේ, ගෙදර අතු ගන්න දාවේ, උයන්න දාවේ කියලා නියමයක් නැහැ. ඒ ඔක්කොම දාන්න පුළුවන්. අපිට මතකයි රිසානා කියලා බාලවයස්කාර මෙහෙකාරියක් මැද පෙරදිග රටක තුලදී ඇයට අදාළ නොවන සේවයක් කරන්න ගිහිල්ලා ඇයට වෙච්ච වැටිච්ච ආඝාතය අපි දන්නවා. ඇයට ජීවිතය පවා හිමි වුණා ඒ අවස්ථාවේදී. ඒ ගැන කතා කරන පිටරට සංක්‍රාන්තික සේවකයෝ ගැන කතා කරන උද්ඝෝෂකයෝ ලංකාවේ මේ තත්ත්වය තියෙනවා කියන එක හඳුනාගෙන ඒ සම්බන්ධයෙන් කතා කරන්නේ නැහැ. ඒ නිසා සේවා ගිවිසුමක් අනිවාර්ය විය යුතුයි. Tamanට තියෙන හැම රාජකාරියම පවරන්න බෑ. ගේ ඇතුලේ වැඩද, එළියේ වැඩද, ළමයි බලන එකද, උයන එකද මොනවද කියලා නිශ්චිතව සටහන් කරපු ගිවිසුමක් අපිට අවශ්‍යයි කියන එක අනිවාර්ය කරන්න ඕනේ. සේවා කාල නියමිත නොවීම. දැන් මේක ඔෆිස් එක රැකියාව වගේ පැය 8ක් කරන්න බෑ. මොකද සමහර වෙලාවට සේවය ගෙදර නිවැසියෝ ගෙදර නැහැ. ඒ පැය 8ට වැඩි කාලයක්. ඔවුන් නිවසේ සිටින වෙලාවේ තමයි සේවය පටන් ගන්න. ඉතින් මේ සම්බන්ධයෙන් යම් ක්‍රමවේද අපිට හදන්නට පුළුවන්. මොකද අපි මේක අලුතෙන් හදන්න ඕනේ. වෙනත් රටවල් වල තියෙන නීති. දැන් කම්බෝඩියාවේ වගේ නීති තියෙනවා. ඒවායේ තියෙන යෙදුම් අපිට භාවිතා කරලා මේ සම්බන්ධයෙන් ක්‍රියා කරන්න පුළුවන්. අවම කාලයෙන් පසුව අතිකාල ගෙවිය යුතුයි කියලා. අර පැය 22ක් වැඩ කරලා නිකම් පොඩ්ඩක් නිදියන්න යනකොට තව වැඩ දෙන්න එහෙම කරන්න බෑ ඒ ගෙවන පඩියට. එන්නේ ඒ ප්‍රතිපත්තිය අපි ගේන්න ඕනේ. මොකද මේ ප්‍රතිපත්තිය දැනටත් රාජ්‍ය සේවයේ සහ පෞද්ගලික අංශයේ තියෙනවා. ඒ නිසා ඒක අනිත් සේවකයන්ට මේ ගෘහස්ත සේවකයන්ට නෑ කියන එක අපිට පිළිගන්නට බෑ. නිවාඩු සහ විවේක කාල. ඒ කියන්නේ Tamanට නිවාඩුවේ සිටින්නට, විවේකීව සිටින්නට අයිතියක් තියෙනවා. Tamanට කෑම පෑයට අයිතියක් තියෙනවා. කෑම වේලාවට අයිතියක් තියෙනවා කියන එක අපි පිළිගත යුතුයි. ඉතින් මේවට ගිවිසුමක් සහිතව ගිවිසුමේ දානවට වැඩිය මෙයා නීතියෙන් නියම කරන්නට පුළුවන්. වෙනත් රටවල් වල කරලා තියෙනවා. ඇමරිකාවේ සමහර ප්‍රාන්තවල මේ සම්බන්ධයෙන් නීති ඇති කරලා තියෙනවා. ඉතින් ඒ නිසා අපිට ඒ වයින් තියෙන ප්‍රතිපාදන ආදේශ කරන්නට පුළුවන් ලංකාවට සරිලන විදිහට. What I'm trying to identify here are the challenges that are faced and that we need to overcome through law. There are certain other challenges that need to be overcome through social awareness or social change. These are not immediately actionable. But the things that can be done are the identified problems which arise from the very nature of domestic service within someone's household. So one of the things is the isolation and lack of access to other people. And the fact that no one knows that you're working other than your family and the house owner. So this, one of the suggestions is that you immediately have to register somebody. The fact that you have no terms of employment, that you can be asked to do child minding, cooking, cleaning, everything is a problem because you don't know what you're getting into when you take the job. So this has to be done by making a contract of employment compulsory. This is there for migrant workers, but we don't have it internally. The same way with working hours. You can't set working hours as 8 hours from 7 to 8 o'clock in the morning to 5 o'clock in the evening because most of the householders are not there. So you have to adopt provisions which are there in other countries in order to understand how we can do this. The same thing with holidays, paid holidays, as well as the days off a week or whatever. So these are the problems. In the Middle East, there is a provision where you can't even keep your domestic servant on the day off. If the labor inspectors come and find the person in the house, you are automatically fined. දැන් මැද පෙරදිග තියෙනවා Tamanට ගෘහස්ත සේවකයෙක් ඉන්නවා නම් ඒ ගෘහස්ත සේවකයාට පඩි සහිත නිවාඩුවක් සතියේ අනිවාර්යයි. ඒ සිකුරාදා දවස මැද පෙරදිග ගොඩක් රටවල. ඒ දිනේදී කම්කරු දෙපාර්තමේන්තුවෙන් ඇවිල්ලා පරීක්ෂා කරනකොට ඒ සේවකයා ගෙදර ඇතුලේ හිටියොත් ලෙඩ වෙලා හරි වෙන මොන හරි හොඳ හේතුවක් නැතුව අනිවාර්යෙන් හාම්පුතාට දඩයක් නියම වෙනවා. ඇයි? ගේ ඇතුලේ හිටියොත් නිවාඩු දවසෙත් වැඩ කරන්න වෙන නිසා ඔවුන්ව පිටට යන්න අවසර දෙන්න ඕනේ. ඉතින් ඒ වෙලාවට තමයි ඔය කාන්තා සේවකයන් විශේෂයෙන්ම හුඟක් ඔය මැද පෙරදිග තියෙන ඔය විවේක කටයුතු වල ඔවුන්ගේ මේ සංවිධාන හදාගෙන තියෙනවා. ඒවට සහභාගී වෙන්නේ ඒ අවස්ථාවේදී. මෙහි යම්කිසි අවදානමක් තියෙන බව අපි පිළිගන්න ඕනේ. කොහේ හරි
දුරස්ත තැනක ඉඳලා ඉවරලා මේ කාන්තාවක් කියලා අපි හිතමු ගෘහස්ත සේවකයෙකුට එළියට යන්න කිව්වොත් ඒ දවසේ ඒක නොවෙන්න පුළුවන්. ඒක එයාට ආරක්ෂිත නොවෙන්න පුළුවන්. නමුත් අපිට ඒ සම්බන්ධයෙන් යම් තමන්ට තෝරා ගැනීමක් තියෙන විදිහට තමන් කැමති නම් හෝ අකමැති නම් ගෙදර ඉන්න පුළුවන්. නමුත් ඒ ඇරෙන්නට යන්න ඕන කියන තරමට දක්වා අපිට ඇත්තටම වෙනත් රටවල් වල අපි දකිනවා මේ වගේ කරලා තියෙනවා කියලා. වේතන ගෙවීම් කාලය සහ ක්‍රමවේද. සමහර අයට මොකක්ද පඩිය කියලා දන්නේ නැහැ. ආපුවම පඩියෙන් අඩු කරනවා. ඉතින් ඒ නිසා අවම වේතනයක් අනිවාර්ය කරපුවාම ඒ සම්බන්ධයෙන් හැමෝම දැනුවත් නිසා ඒට අඩුවෙන් ගෙවන්න බෑ. ඉතින් මේක අපි කිව්වහම ඔක්කොමලා සාමාන්‍යයෙන් ඔය ඒට විරුද්ධව තර්ක කරන අය කියන්නේ අයියෝ ඔය දැන් තියෙන 16000ට කවුරුවත් හොයාගන්න බෑ අද ලංකාවේ ගෘහස්ත සේවයට. ඒක නෙවෙයි අවශ්‍ය වන්නේ. ඒ වේතනය Taman ගිවිස ගත්තා නම් හාම්පුතත් එක්ක ඒ ගිවිසගත් වේතනය ගෙවන්න ඕන කියන එක තමයි අත්‍යවශ්‍ය. මොකද නැත්තම් ගියපුවාම අඩු කිරීම කරන්න පුළුවන්. අපි ඇඳුම් දෙනවා, අපි කෑම දෙනවා, අපි ටූත් පේස්ට් එක දෙනවා. මේ දේවල් වලට අඩු කිරීම කරන්න පුළුවන්. Taman නොදැනුවත්. ඒවට අඩු කරනවා නම් ඒවා මුලදිම කියන්න. ඒවා මුලදිම කියනවා. මොකද ඒ පුද්ගලයාට උඩ අවශ්‍ය දේ අරගෙන එන්න පුළුවන් ගෙදරින්. ඒ හිතු ගණන් අඩු කරන්නට බැරි නිසා. ඉතින් ඒ වගේ දේවල් වලට යම් ක්‍රමවේදයක් හඳුන්වා දිය යුතුයි. වැඩ කරන කාලය තුර සිදුවන හදිසි අනතුරු. මෙතකොට හුඟක් වෙලාවට වෙන්නේ ගෙදර හාම්පුතාගේ අයිති කැමැත්ත අනුව ලැබෙන ආරක්ෂණයක් පමණයි. ඉතින් එහෙම නැතුව යම් කිසි විදිහට එක්ක පරිසහිත නිවාඩු ලබා දෙන්න ඕනේ ලොකු අනතුරක් නම්, එහෙම නැත්නම් විවේක සිටීමට අයිතිය, එහෙම නැත්නම් යම් රක්ෂණාවරණයක්. මේක ලංකාවේ අනිත් ශාස්ත්‍ර වලටවත් තාම රක්ෂාවරණයක් අනිවාර්ය කරලා නැහැ. ඒ නිසා එය ඇති කළ යුතුයි කියන කාලයට අපි දැන් ඇවිල්ලා තියෙනවා. සමාජ සුරැකුම් ක්‍රමවේදනු මැතිවීම. පාරිතෝෂික වැඩපිළිවෙලක් සකස් කිරීම. මෙතනදී අපි අදහස් කරන්නේ EPF ETF එකට දාන්න කියලා නෙවෙයි. මොකද ඒ සේවකයාට ගෙවන සුළු පඩියෙන් උත් තව ප්‍රමාණයක් අය අඩු වෙනවා නම් මොකද සේවකයාගේ දායකත්වයේ හැටියට ඒ අසාධාරණ වෙන්නට පුළුවන්. නමුත් වෙනත් රටවල් වල ඉන්දියාවේ කරලා තියෙනවා වගේ Domestic Workers Welfare Act කියලා ඒ විදිහ Welfare Fund Act. ඒගොල්ලන්ට වෙනම අරමුදලක් ඇති කරලා තියෙනවා රජයේ දායකත්වයත් එක්ක යම් අවස්ථාවකදී සේවය යෙදීමට නොහැකි වෙලාවට යම් ආරක්ෂණයක් ලබා දෙන්න, ආධාරයක් ලබා දෙන්න සඳහා. අනිත් එක තමයි නේවාසික සේවකයන්ට පෞද්ගලිකත්වය ආරක්ෂා නොවීම. ඒ කියන්නේ තමන්ට නිදහසේ සිටීමට ඉඩ කඩක් නැහැ. ඇත්තටම අවකාශයකට වැඩිය ස්පේස් කියලා කියනවා. තමන්ට වෙනම කාමරයක් නැහැ. තමන්ට දෙන්නේ අගුවක් කොහේ හරි කුස්සියේ කෑල්ලක්. කිසිම පෞද්ගලිකත්වයක් නැහැ. තමන්ට ඇඳුම් තියාගන්න විදිහක් නැහැ. තමන්ට ඇඳුම් මාරු කරගන්න විදිහක් නැහැ. තමන්ට හරියට වැසිකිලි පහසුකම් නැහැ. මේ වගේ දේවල් වෙනත් රටවල් වල අනිවාර්ය කරලා තියෙනවා නේවාසික සේවකයෙක් සිටිනවා. එතකොට ඒ වගේම තමයි සෞඛ්‍ය සම්පන්න ආහාර වේලකට ඉතුරු වෙන කෑම නෙවෙයි තමන්ට යම්කිසි විදිහකට සරිලන දෙයක් ගන්න ඕනේ. මේ සියල්ලටම තියෙන ප්‍රශ්නේ තමයි කොහොමද මේවා ක්‍රියාත්මක කරන්නේ? කවුද මේවා පරීක්ෂා කරන්නේ? දැනටත් අපේ කම්කරු දෙපාර්තමේන්තුවේ කම්කරු කොමසාරිස් ජෙනරාල් තුමාගේ නියෝජිතවරයෙක් හැටියට අපේ සහකාර කම්කරු කොමසාරිස් ජෙනරාල් තුමියා ඉන්නවා. නමුත් එතුමිය කියයි අපිට දැනටත් ඉන්නේ 450ක් පමණ නිලධාරීන්. අපිට දැන් තියෙන පුද්ගලික ශාස්ත්‍රීය ආයතනවත් අපිට පරීක්ෂා කරන්න බෑ. කොහොමද අපි මේ ගෙවල් ඇතුළට ගිහිල්ලා පරීක්ෂා කරන්න කියලා. ඒක ඇත්ත. නමුත් එයට වෙනත් රටවල් වල විකල්ප හොයාගෙන තියෙනවා. විශේෂයෙන් මේ හොට්ලයින් එක. යම්කිසි වැරද්දක් වෙනවා නම් දැන්ම පුහම කවුරු හරි යවලා පරීක්ෂා කරන්න පුළුවන් විදිහට ලෑස්ති කරගන්න. එතකොට ඒ යන්නේ නිකන් එකපාරට කඩා වැදෙන විදිහට නෙවෙයි කම්කරු දෙපාර්තමේන්තුවේ හෝ කම්කරු විනිශ්චය සභාවේ අධිකාරියක් එක්ක. මොකද අපිට පුද්ගලික නිවසකට එකපාරට පිටිස්සර කෙනෙක් ඇවිල්ලා ගොඩ වෙනකොට ඒ ගෙදර නිවැසියන්ට යම් අවදානමක් ඇති වෙන්න පුළුවන්. ඒක හොර හතුරෙකුට හොඳ අවස්ථාවක් වෙන්න පුළුවන්. ඒ නිසා මේ විදිහට දැනුවත් කරලා යන්න පුළුවන් ක්‍රමවේදයකට අපිට යන්නට පුළුවන්. So these are some more dangers or challenges that are faced, things like lack of privacy, lack of proper standards for food necessities, lack of standards for what can be deducted from your wages, and the worker doesn't know until you go there that the value of your meals and uniform and everything will be deducted. So things like that have to be given up front. And for social security, it might not be possible to include workers in the EPF ETF because EPF in Sri Lanka has a deductible contribution from the worker. So that would lessen the wage that the worker earns, and that might be a hardship
for someone and maybe an opportunity for someone to take advantage. So maybe like the Indian Domestic Workers Welfare Fund Act, maybe we have to set up a separate law in order to bring in these provisions so that they have some meaningful contribution to protection at times when they don't have employment. එතකොට දැන් මම හිතන්නේ තලතාත කොරල මැතිනියත් පිළිගත්තා. අපි මේකට වෙනම නීතියක් හදන්න ඕනිද නැත්නම් දැන් පවතින නීති සංශෝධනය කරන්න ඕනිද කියලා. එය මේ සම්බන්ධයෙන් අපිට තීරණය කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඒ රජය විසින් කළ යුතුයි. නමුත් වෙනත් රටවල් වලට සමහර වෙලාවට මුළු ගෘහස්ත සේවය සඳහාම වෙන්නට පුළුවන්. එහෙම නැත්නම් එක කොටස් සම්බන්ධයෙන්, ඒ කියන්නේ සමාජ ආරක්ෂණය වෙන්නට පුළුවන්, විවේක වේලාව සම්බන්ධයෙන් වෙන්නට පුළුවන්. ඒ සම්බන්ධයෙන් විශේෂිත වූ නීති ඇති කරලා තියෙනවා. ඉතින් මම සාමාන්‍යයෙන් මේ එක එක කොටසට නීති හදන්න එපා කියන තැන ඉන්න කෙනෙක්. මේ කම්කරු නීති සංශෝධනය වෙලාවෙදිත් ඕක තමයි මම කියන්නේ. කෑලි කෑලි හදන්න එපා. ඒවා අමුණ ගන්න බෑ නීතිඥවරයෙක් හෝ නීතිඥ මඩුල්ලක් නැතුව කියලා. අපිට තේරුම් ගන්න පහසුම විදියට හදන්න. නමුත් මේක එක දෙයක්. මේක මොකද ගෘහස්ත සේවය කියන එක අනිත් ක්ෂේත්‍ර වලට නැති අවදානම් තියෙන ක්ෂේත්‍රයක් නිසා ඒ අවදානම ඉවත් කිරීමට වෙනත් නීතියක් ඇති කිරීම ඇත්තටම අපිට සාධාරණීකරණය කරන්නට පුළුවන්. මේ බොලීවියාවේ ඇති කරලා තියෙන නීතිය ඒ අනිවාර්ය කරලා තියෙනවා Tamanගේ ඉරිදා අනිවාඩුව. ඒතර අපේ රටේ කියයි අයියෝ ඉරිදා අපි ගෙදර ඉන්න දවසට අපිට ඒගොල්ලෝගේ සහයෝගය නැත්තම් අපි වැඩකාරයෝ වෙනවා. ඒ විදිහට. ඉතින් අපිට මේකට මධ්‍යස්ථයක් ඇත්තටම හොයාගන්න පුළුවන්. සතියේ එක දවසක් මොකක් හරි වෙන්නට පුළුවන්. නමුත් මේ විදිහට අනිත් රටවල් වල ඇති කරලා තියෙන කියන එකයි මම කියන්නට හදන්නේ. ඊතර මොනවද අපිට කරන්න පුළුවන් වෘත්තීය සමිතියක් හැටියට මේ දේවල් ක්‍රියාත්මක කරන්නට? දැන් අපි දැකලා තියෙනවා අනිත් රටවල් වල ගෝලීය වශයෙන් ගත්තහම මේ අයිතීන් දිනා ගැනීම සඳහා කාන්තා නායකත්වයෙන් එහෙම නැත්නම් ගෘහස්ත සේවකයන්ගේ නායකත්වයෙන් යුතු සංවිධාන බිහිවීම. ඉතින් මෛත්‍රී සහෝදරිය ඉන්නවා මෙතන අපිට. එතකොට අපි දන්නවා දැන් ගෘහස්ත සේවකයන්ගේ වෘත්තීය සමිති ලියාපදිංචි වෙලා තියෙනවා. ඒ වගේ තවත් කණ්ඩායම් බිහිවීම ඉතාමත් අත්‍යවශ්‍යයි. මොකද හඬක් නගන්නේ තනියම නොවේ කියන එක අපි පැහැදිලිව කිව යුතුයි. ඉතින් ඒ සංවිධානාත්මක ශක්තිය ලබා දෙන්නේ කොහොමද කියන එක ප්‍රශ්නයක්. මොකද අපි ඉස්සෙල්ලා කිව්වා වගේ මොවුන් නිවෙස් වලට කොටු වෙලා ඉන්න අය. කොහොමද එතනින් එළියට එන්නේ? කොහොමද ඒ සම්බන්ධයෙන් යම් විදිහකට ලියාපදිංචි වීම සඳහා අවශ්‍ය ප්‍රතිපාදන සකසා ගන්නේ? දැනට වෘත්තීය සමිතියක් හැටියට ලියාපදිංචි වෙන්න ඕන නම් ලිපිනයක් තියෙන්න ඕනේ. යම් ස්ථානයකට රැස්වීමකට හැකියාවක් තියෙන්න ඕනේ. Tamanට යම් නීති පද්ධතියක් තියෙන්න ඕනේ. ඉතින් මේ දේවල් කොහොමද සංවිධානය කරගන්නේ කියන එක ඇත්තටම ප්‍රශ්නයක් වෙන්නට පුළුවන්. නමුත් එය කිරීමට හැකියාව තියෙනවා. දෘකාන්තා සහ ගෘහසේවක වෘත්තීය සමිති මේ සඳහා අපි දැකලා තියෙනවා කේන්ද්‍රීය වෙලා තියෙනවා. සමාජ ආකල්ප වෙනස් කිරීමට. ඒ කියන්නේ හැම වෙලාවෙම කරන්න ඕනේ. මේක මේ ජාත්‍යන්තර ගෘහස්ත සේවක දිනයට විතරක් අපි කරනවා වගේම අපි අනිත් වෙලාවදිත් මෙය අවධානය ඇතිවන ස්ථානයක් හැටියට අපි දකින්න ඕනේ. මේකට හොඳම උදාහරණය තමයි ලංකාවේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ ළමා මෙහෙකාර සේවය. පිටස්තර දුර කිරීමට රුකුල් වෙච්ච සමාජ දැන ගැනීම සඳහා කරන ලද වැඩසටහන්. ඒ කාලේ මේ සෝෂල් මීඩියා තිබෙත් නැහැ. Facebook තිබ්බේ නැහැ, WhatsApp තිබ්බේ නැහැ. නමුත් ඉතාමත් සාර්ථක ලෙස රූපවාහිනිය තුලින්, ගුවන් විදුලිය තුලින් වැඩසටහන් අරගෙන ගියා. මේ ළමයින් අවුරුදු ඒ කාලේ 14යි දැන් 16යි. ඒ වයසට අඩු ළමයින් සේවයේ යෙදවීම තහනම් කියන එක ඒ සම්බන්ධයෙන් අදාළ කෙනා යම් දෙයක් කරන්නේ නැත්නම් වෙන දැනුවත් කෙනෙක් හරි දැන්වන්න පුළුවන්. අපි ඇවිල්ලා ඒ සම්බන්ධයෙන් පරීක්ෂා කරනවා කියලා ලංකාවේ මම හිතන්නේ ආසියාවේ ඉතාමත් ජයග්‍රහණයක් හැටියට දකින්න රටක් තමයි. අනිත් තැන්වල ළමා සේවය තියෙනවා සමහර තැන්වල. නමුත් ළමා මෙහෙකාර සේවය හුඟක් දුරට අඩු වෙලා තියෙන්නේ අද මේ එක හේතුවක් මේ ඒ සඳහා ලැබිච්ච අවධානය. අනිත් එක තමයි අපේ විශේෂයෙන් අපි කියන්නේ දැන් සෝෂල් මීඩියා ගත්තොත් එහෙම Facebook එකේ මොන හරි එකක් දාපු ගමන් ඒක හැම තැනම ප්‍රචලිත වෙලා යනවා එක තප්පර දෙකෙන් තුනේ. අපි මේක ශක්තියක් කරගන්නට පුළුවන්. අපි ඒක මම දන්නවා ප්‍රොටෙක්ටිව් යුනියන් එකෙන් හුඟක් වැදගත් කර්තාවලියක් කෙරුවා C190 සම්බන්ධයෙන් මේ සමාජ මාධ්‍ය තුල ඇති කිරීම අවධානය ඇති කිරීමේ වැඩසටහන. ඒකම අපිට යොදා ගන්නට පුළුවන් මේ දේත් සඳහා. කොහොමද ගරුත්වයක් ලබා දෙන්නේ මේ මෙහෙකාර සේවයට කියන එකට. මම ඇත්තටම දකින අනිත් එක තමයි ඔගොල්ලෝ දැක්කොත්
කැබිනට් පත්‍රිකාවේ තියෙනවා even though there are no statistics available pertaining to the domestic workers employed in Sri Lanka. ලංකාවේ දත්ත නැති වුණත් ගෘහස්ත සේවයේ යෙදෙන කාන්තා සේවකයන් කොච්චරද කියලා දත්තමය වශයෙන් කොච්චරද කියලා සාක්ෂි නැති වුණාට කියලා තමයි ඒක පටන් ගන්න. මේ 2018 අද වෙනතුරුත් අපිට නෑ ඒ දත්ත. එතකොට දැන් අපි යම්කිසි විදිහකට සංගණන දෙපාර්තමේන්තුවට හරි කම්කරු දෙපාර්තමේන්තුවට හරි කම්කරු අමාත්‍යාංශය හරහා හරි මේ දත්ත රැස් කිරීම අපි කරන්නට ඕනේ. කොයි පළාත්වලද මේ සේවකයන් ඉන්නේ? කොයි පළාත්වලින්ද එන්නේ? කී දෙනෙක් ඉන්නවද? කී දෙනෙක් දෛනිකද? කී දෙනෙක් නේවාසිකද? එන්න ඒ දේවල් අපි අනිවාර්යෙන් දැන් දත්තමය වශයෙන් අපි ලබා ගැනීමට යොසුළු වෙන්න ඕනේ. අද කම්කරු ජාත්‍යන්තර කම්කරු සංවිධානයේ නියෝජිතතුමියක් ඇවිල්ලා ඉන්නවා. ඉතින් ඇය ඔයගොල්ලන්ට දැනුවත් කරයි ඇහුවොත් එහෙම කොහොමද තාක්ෂණික සහාය ලබා ගන්න. යම් සංගණනයක් කිරීමට යම් අධීක්ෂණ වාර්තාවක් සකස් කර ගැනීමට තෘණමූල කතිකා සඳහා ඒ සම්බන්ධයෙන් ඔවුන්ගේ තාක්ෂණික සහාය ඉතාමත් ඉහළයි. මොකද ඒගොල්ලෝ ලංකාවේ පමණක් නෙවෙයි කරන්නේ. ලෝකේ හැමතැනම වගේ මේ දේවල් කරනවා. ඒ නිසා ඒ සම්බන්ධයෙන් ලබාගත හැකි සහායන් බොහොමයක් අපි ලබා ගන්නේ නැහැ. ILO විතරක් නෙවෙයි Solidarity Center එකත් ඒ සම්බන්ධයෙන් ඉතාමත්ම ශක්තිමත් කරලා තියෙනවා ලංකාවේ මේ සමිති සහ සංවිධාන. I've just mentioned that globally, wherever domestic workers' rights have been won, domestic worker unions and especially women-led domestic worker unions and other organizations have been have contributed greatly to that, and that is because the awareness and the information can come best from them. Also for the social media and public awareness creation through the net and through digital media is essential in order to keep the focus, because one of the ways in which Sri Lanka tackled underage employment of children in domestic service is by making it stigmatized. About 15-20 years ago, before the age of digital media, they created a hotline and they had people calling in to inform about the employment of domestic child labor, and there was a huge response to that. And we can, I think Sri Lanka must be one of the few countries where in domestic service there are not even, I think, a very small percentage of children being employed, because the visibility is so high now that it is something that is not acceptable. It has now reversed a little bit, we know, especially from the plantation sector, because of the economic crisis, that children are dropping out of school, and the moment that happens, there is a danger that they will go into employment. But that is something we hope is symptomatic of the crisis. And that is not a long-term thing, that when things improve, that education being made compulsory until the age of 16 has contributed, because then the NCPA, the National Child Protection Authority, the provincial councils, the municipal, the PHI, all these people keep a check on whether children are in employment. So the same mechanisms can be used to improve the visibility of domestic workers and what regulations that are needed. And I also put you under the bus a bit by saying that, we have to get resources for technical assistance to conduct surveys. 2018, the cabinet paper says there are no statistics. We still don't have statistics 5 years on. Why no one collected the statistics is really a critical question. It's because this is something that the government should immediately have done, to collect data so that they can understand the size of the problem, because no one knows. People say 5,000, people say 80,000. There is a Verite report in 2015 which says 87,000 domestic workers. So you don't know whether this is more or whether this is less, but no one has done this so far. So maybe getting resources from the ILO or the Solidarity Center, or I don't know, anybody who is willing to come in with something like this in order to identify the size of the problem may be one way to go. And of course, facilitation of dialogue with the grassroots level organizations. So මම අවසාන වශයෙන් කියන්නට කැමතියි C189 සම්මුතිය සම්මත කරන වෙලාවෙදී පිළි අරගෙන තියෙනවා මේ ගෘහස්ත සේවයේ යෙදෙන්නේ ඉතාමත්ම සමාජය තුළ ආන්තික කොටාශ. ඒ කියන්නේ හුඟක්ම අඩු පහසුකම් සහිත දරිද්‍රතාවයෙන් පෙළෙන කොටස් වලින් තමයි මේ ගෘහස්ත සේවයට එන්නේ. හොඳ ආර්ථික තත්ත්වයක තියෙන නිවෙස් වලින් ගෘහස්ත සේවයට යන්නේ නැහැ. ඒක අපි දන්නවා.
ඒ නිසා අපි දැන් මේ සටන් කරන්නේ ඒ වගේ විරැකියාව ඉහළ නිසා ලංකාව වගේ රටවල් වල වෙන කරන්න දෙයක් නැති නිසා ඒ ආන්තික සමාජ කොට්ටාශ වලින් මේ අවදානම් තත්ත්වවලට යන සේවකයන් සඳහායි අපි මේ කරන ප්‍රයත්නය කරන්න කියලා ඒ එතන ඉඳලා අපි මේ 189 අපරානුමත කරා හෝ නැතුවා හෝ මේ ආරක්ෂණය සම්බන්ධයෙන් අපි ප්‍රතිපාදන ඉදිරිපත් කිරීමට රාජ්‍යයට බල කළ යුතුයි කියන තැන මං හිතන්නේ අද අපිට කතිකාව ඉදිරියට ගෙන යන්න පුළුවන් නම් එන අවුරුද්දේ මට මේ කතාව කරන්න නොලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරමින්